මොනාද මේ මල්ලේ තියෙන්නේ? අපේ පුංචි පැටියට කෑම දෙන්න පටන් ගත්තානේ. අපිට ඕන වුණා එයාට බත් දෙන්න. අපි දැනට එයාට දෙන්නේ තවම එළවලු විතරයි. ඉතින් මට තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි මං එයාට දෙන්න හොඳ හාල් වර්ගයක් කොහෙන්ද ගෙන්න ගන්නේ කියලා. මට දැන් ලංකාවේ මේ වෙලාවේ හාල් ගෙන්න ගන්න විදිහකුත් නැහැ. ඒ හින්දා මම Facebook එකේ බලනකොට මම දැක්කා සිලොන් හාවස්ට් එකේ තියෙනවා පුතාට දෙන්න අවශ්‍ය කරන හාල්. ඉතින් මම එයාගේ ඕඩර් එකත් එක්ක අපටත් එළවලු පොඩ්ඩක් ඕඩර් කරා. මොකද මම මීට කලින් මෙයාලගෙන් ඕඩර් කරලා තිබුණේ නැහැ. මම දන්නේ නෑ එළවලු කොහොමද ෆ්‍රෙෂ් වෙයිද සවුත් වෙලා තියෙයිද කියලා මම දන්නේ නැහැ. ඒ හින්දා මං එළවලු වර්ග දෙක තුනක් ඕඩර් කරා. ඉතින් ඇත්තටම ඕඩර් එක ආවට පස්සේ මට හිතුණා ඇයි මම තව එළවලු ඕඩර් කරේ නැත්තේ කියලා. මොකද ඒ තරමට ෆ්‍රෙෂ්. මොකද අපි ගෙදර අවටින් හොයාගත්තා වගේ ඒ තරම හොඳට නැවුම්ම ඒ එළවලු ටික තිබුණා. ඒ නිසායි මම වීඩියෝ එකක් කරන්නත් හිතුවේ. අනිත් දේ තමයි දිරම් 50ට වැඩිය ඕඩර් කරාම ඩෙලිවරි ෆ්‍රී එයාලගේ. අයියෝ බලන්නකෝ මට වුණ දේ. මොකද හිතන්නේ මම මේ ටික අහුලගෙන කන්න නැති කියලා ඔයාලා හිතනවද?.